අයිබෝන් කියලා පිළිගන්න Learn with Pubba YouTube channel එකට. ඉතින් අපි අද අපේ පළවෙනි Python code එක ලියලා බලමු. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා මතක් කරනවා. මුලින්ම open කරගන්න ඔයාලගේ VS Code software. ඊට පස්සේ toolbar එකේ file tab එකට ගිහිල්ලා new text file කියන එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාම අපිට මේ වගේ window එකක් දැක ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ආයේ file කියන tab එකට ගිහිල්ලා save කියන එක ක්ලික් කරන්න ඕනේ. save කරගන්නත් මේකට අනිවාර්යෙන් නමක් දෙන්න ඕනේ. අපි ගමු test කියලා. හැබැයි අමතක කරන්න එපා අනිවාර්යෙන් file extension එක දාන්න ඕනේ. ඒ කියන්නේ test.py කියලා. මේ විදිහට type කරගන්න ඕනේ. ඊට පස්සේ save කරන්න ඕන location එකේ save කරගන්න. එහෙම save කරාට පස්සේ ඔයාලට පේනවා අපි open කරගත්තු text file එකේ Python logo එක වැටලා තියෙනවා. හරි. දැන් ලියමු අපේ පළවෙනි code එක. අපි මුලින්ම ලියමු print statement එක. print කියලා ලියලා වරහන් දෙකක් දාලා වරහන් දෙක මැද්දෙන් double quotation දෙකක් දාගන්න. ඊට පස්සේ ඒ දෙක මැද්දේ ඔයාලට display කරගන්න ඕන වචනයක් type කරගන්න. අපි දාමු සුපුරුදු විදියට hello world කියලා. දැන් තියෙන code එක run කරන්න. හැබැයි ඉතින් code එක run කරන්න කලින් කරන්න පොඩි වැඩක් තියෙනවා. ඒ තමයි අපි Python extension එක install කරගන්න ඕනේ. ඒක කරන්න නම් ඔයාලගේ වම් පැත්තෙන් තියෙන extension කියලා tab එක. ඒකට ගිහිල්ලා Python කියලා search කරගන්න. ඊට පස්සේ Microsoft ලගේ Python කියලා තියෙන extension එක මේ විදිහට install කරගන්න. ඊට පස්සේ අපි Pylint කියන extension එකත් මේ ගමන්ම install කරගමු. මේක වමනා වෙන්නේ අපි Python code එකක් ලියද්දී අපිට එන errors handle කරගන්න ලේසි වෙන්නේ. ඒ වගේම අපි මේ code ලියද්දී code එක ලස්සනට පිළිවෙලට එන්න ඕනේ. ඒකට ඉතින් අපි code format එකකුත් දාගන්න ඕනේ. ඒ තමයි autopay කියන code format එක. හරි මේ extension තුන දාගෙන ඉවරලා අපි අපේ code එක run කරලා බලමු. මේ විදිහට අපි code එක run කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් පහලින් terminal එකක් open වෙනවා. ඒකේ අපි type කරපු එක display වෙනවා. ඔන්න අපි අපේ පළවෙනි code එක run කළා. අපි තව එකක් type කරලා බලමු. මතක තියාගන්න අනිවාර්යෙන් මේ string එක type කරද්දී double quotation එක single quotation දෙන්නම අනිවාර්යයි. නැත්නම් අපිට error එකක් තමයි display වෙන්නේ. අපි දැන් බලමු variable කියන්නේ මොනවද කියලා. variable එකක් කියන්නේ කම්පියුටර් එකේ ගබඩා කරලා තියෙන සංකේතනාත්මක නමක්. variable වර්ග කීපයක් තියෙනවා. උදාහරණයක් විදිහට string, integer, floating. ඉතින් සාමාන්‍යව කියනවා නම් variable එකක් කියන්නේ යම්කිසි information එකක් පඳවන දෙයක්. හරි අපි උදාහරණයකට මම type කරනවා name කියලා. මේකේ value එකට මගේ නම දෙන්න. මේකේ string එකක්. අනිවාර්යෙන් string එක type කරද්දී double quotation දාගන්න ඕනේ. ඒ වුණාට මම මෙතෙන්දී double quotation නැතුව type කරනවා. ඊට පස්සේ මම age කියලා type කරනවා. ඒකේ value එක integer වලින් දෙනවා. integer කියන්නේ පූර්ණ සංඛ්‍යා. ඊට පස්සේ weight කියලා type කරලා value එක float වලින් දෙනවා. float කියන්නේ දශම සංඛ්‍යාව. හරි අපි දැන් මගේ නම print වෙනවද කියලා බලමු. ඔන්න අපිට print function එකේ error එකක් එනවා. මොකද්ද මේකට හේතුව මම string එකක් type කරද්දී දාන්න ඕන double quotation දාගත්තේ නැහැ. ඒකින්ද තමයි මට මේ විදිහේ error එකක් එන්නේ. අපි double quotation එක ආයෙ දාලා run කරලා බලමු. ඔන්න දැන් name එක හරියට display වෙනවා. අපි මේ විදිහට මේ age එකක් print කරගෙන බලමු. හරි ඒකත් කිසි අවුලක් නැතුව display වෙනවා. ඊළඟට weight
කියන එකත් print කරලා බලමු. අපිට ආයෙත් එකක් තියෙනවා. මේ මොකද්ද මේකට හේතුව? Python කියන්නේ case sensitive language එකක්. ඉතින් මම print function එක type කරද්දී b අකුර capital වලින් type කරපු එක තමයි මෙතන වැරදුනේ. අපි ඒක ආයෙ හරි ගැස්සලා බලමු. වැඩේ හරියට වෙනවද කියලා. හරි දැන් අපිට error ගන්න නැතුව display වෙනවා අපි දීපු print function ටික. හරි මම දැන් මේ පරණ කෝඩ් ටික කමෙන්ට් කරගන්නවා. Python වලදී මේ කෝඩ් එක කමෙන්ට් කරන්න hash ලකුණ. අපි දැන් බලමු පොඩ්ඩක් දිග වාක්‍යයක් වගේ print කරගන්නේ කොහොමද කියලා. මම ටයිප් කරනවා my name is කියලා දාලා අපි හදාගත්තු variable name එක name කියලා. දැන් රන් කරලා බලමු අපිට හරියට display වෙනවා. ඔන්න ආයෙත් එකයි. ඇයි මේ වෙන්නේ කියලා බලමු. මේකට හේතුව තමයි මම print function එකේ වරහන් ඇතුලේ double quotation නැතුව type කරපේ. අපි දැන් code එක ආයෙ හරියට ලියලා බලමු. හරි අපිට output එක හරියට ඇවිල්ලා තියෙනවා. මේ විදිහටම අපි දැන් age කියන එක print කරගෙන බලමු. අපිට ආයෙත් එකක් එනවා. මේ මෙන්න හේතුව my ages කියලා කියන්නේ string එකක්. age කියන්නේ integer එකක්. Python වලදී string එකක් එක්ක integer එකක් type කරන්න බෑ. එහෙම type කරන්න නම් මේ විදිහට integer එක string වලට convert කරගන්න වෙනවා. එහෙම නැත්නම් අපි age කියලා දාලා තියෙන එක integer එකක් විදිහට නැතුව string එකක් විදිහටම double quotation ඇතුලේ දාලා type කරගන්න ඕනේ. ඊට පස්සේ අපි ආයෙ කෝඩ් එක රන් කරලා බලමු. ඔය හරියට ඩිස්ප්ලේ වෙනවා. ඉතින් අද අපි කතා කරන්නේ print function එක ගැන, ඒ වගේම variable කියන්නේ මොනවද කියන එක ගැන සහ ඒවට පොඩි කුඩා උදාහරණ කිහිපයක් ගැන තමයි අපි අද කතා කරන්නේ. ඉතින් මතක් කරනවා channel එක subscribe කරන්න, video එක like කරන්න, ගැටලුවක් ආවොත් අනිවාර්යෙන් comment එකක් විදියට දාන්න. ඒකට මම reply එකක් දෙන්නම්. ඒ වගේම video එක share කරන්න අමතක කරන්න එපා. हम तो तब एपिसोड